ගොඩක් අය මට කතා කරලා අහනවා මේ දවස් ටිකේ ඩොලර් එක වැඩි වෙනකොට බඩු මිල වැඩි වෙනවා. ඒ වුණාට ඩොලර් එක අඩු වෙනකොටයි බඩු මිල අඩු වෙන්නේ නැත්තේ කියලා ගොඩක් අය මගෙන් මේ ප්‍රශ්නේ අහලා තිබ්බා. ඉතින් ඒකට පිළිතුරක් දෙන්න තමයි අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම අපි ලොකු ඩිස්කවුන්ට්ස් ටිකක් ලබා දෙනවා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඒත් එක්කම තව දෙයක් අපි විශේෂ දෙයක් ඔයගොල්ලන් හැම එක්කෙනෙක්ම ජයග්‍රාහකයෙක් කරන්න A4 ෆිල්ම්. ඒ කියන්නේ DTF A4 ෆිල්ම් එකක් අපි ඔයගලන්ට ෆ්‍රී ලබා දෙනවා කස්ටමයිස් ඩිසයින් එකක්. ඔයගලන්ට කැමති ඩිසයින් එකක් අපි print කරලා ඔයගලන්ට ෆ්‍රී යවනවා. මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. මේ සම්පූර්ණයෙන් මේ වීඩියෝ එක බැලුවොත් ඔයගලන්ට ඒක ලබා ගන්න පුළුවන්. වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ආයිබම් වණක්කම් හයිවර්ස් print ටයිටන්නේ ප්‍රධාන ඉස්මායිල් හුසේන්. ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි ඩොලර් මිල අඩු වෙලා. ඇයි බඩු අඩු වුනේ නැත්තේ කියලා. ඉතින් ඒකට තමයි අපි ක්‍රේසි ඩීල්ස් කියන ස්කීම් එකක් ගෙනල්ලා තියෙන්නේ. අපේ Facebook එකේ අපි දාලා දිනවා. ඒ වුණාට ගොඩක් අය ඒක රීච් උන්නේ නැති හින්දා අපි වීඩියෝ එක හරහා ඔයගලන්ට අපි කියන්නම් අපි මොනවාද ඩිස්කවුන්ට් ලබා දීලා තියෙන්නේ කියලා. ඉතින් අපි අනිවාර්යෙන් subscribe කරන්න, ඒ වගේම like කරන්න, මේ වීඩියෝ එක share කරන්න ඔක්කොමලට වැදගත් වෙන වීඩියෝ එකක්. අපි ඔයගලන්ට පළවෙනිව කියන්න කැමති Sublimation blanks වල ගොඩාක් products වල අපි ඩිස්කවුන්ට් ලබා දීලා තිනවා. ඒ කිව්වොත් අපි Sublimation BL series එකටයි, mugs වලටයි, Sublimation papers වලටයි, Sublimation ink එකටයි special discount එකක් ලබා දීලා තිනවා. ඒ වගේම තවත් දේවල් ගත්තොත් අපි vinyl වලට special discount එකක් ලබා දීලා තිනවා. රුපියල් 1250 ඉඳන් vinyl එක පටන් ගන්නවා. ඒ වගේම තවත් mug machines ඔක්කොම combo packs ඒ වගේම ඒවටත් අපි discount ලබා දීලා තියෙනවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ Facebook එකට ගියොත් අපි link එක ඔයගලන්ට දාන්නම්. මට WhatsApp කරන්න 0777628 එකට මම ඔයගලන්ට ඒ offers ටික දාන්නම්. ස්පෙෂලි කියන්න කැමති අපි BL1 ඉඳන් BL52B වෙනකන් අපි ළඟ products තියෙනවා. ඒ කියන්නේ BL වල ගොඩක් අය කරන්නේ BL සමහර series විතරයි කරන්නේ. අපි BL1 to 52B වෙනකන් 52 items BL series වල කරනවා. ගොඩක් අය මේක දන්නේ නැහැ. මම කස්ටමර් කෙනෙක් හැටියට බලන්නේ අනිත් අයට මොකද්ද කැමති කියලා. මට කැමති දේ විතරක් ගෙනල්ලා මට බිස්නස් කරන්න අමාරුයි. අනිත් අයට තව ටේස්ට් එකක් වෙන්න පුළුවන්. මම කිව්වා වගේ ගොඩක් අයට ඩිෆරන්ට් ටේස්ට් තියෙනවා. ඒක හින්දා තමයි මම BL1 to 52B වෙනකන් ගොඩක් items ගේන්නේ. ඔයගොල්ලන් මග් මැෂින් එක බැලුවත් මග් මැෂින් එකේ අපි ළඟ varieties 9ක් තියෙනවා. ඒ වගේම heat press එක බැලුවොත් heat press එකේ varieties 19ක් තියෙනවා අපි ගාව. ලංකාවේ heat press මෙච්චර ලොකු collection එකක් තියෙන අපි ළඟ විතරයි. ඔයගලන්ට අපේ showroom එකට එන්න පුළුවන්. අපේ showroom එක තියෙන්නේ නම්බර 382 ගාලපාර කොළඹ 6. ඔයගලන්ට අපේ location එක යවන්න ඕන WhatsApp කරන්න පුළුවන්. ඔයගලන්ට අපේ WhatsApp number පල්ලෙහා දාලා තියෙනවා. ඔයගලන්ට අපේට location කියලා යවුවොත් අපි location එකත් යවන්න පුළුවන්. මේක පිට තිබෙන ගාලපාරේ. ඔයගලන්ට parking උත් තියෙනවා. ඔයගලන්ට ඇවිල්ලා ඔයගලන්ට බලන්න පුළුවන්. ඒ වගේම Sublimation printers වලට ලංකාවේ 1 year warranty දෙන එකම company අපේ company එක. ඒ වගේම අපි light garment, dark garment කියලා ඔයගලන් දන්නවා ඇති cotton t-shirts වලට ගන්න පුළුවන්. ඒකත් අපි කරනවා. අපි DTF films කරනවා. අපේ laser machines එන්න තියෙනවා. DTF UV කියලා මම අලුත් machine එකක් ගෙනල්ලා දෙනවා. ඒකත් අපි ඔයගලන්ට මම ඉස්සරහා වීඩියෝ එකේ ඒක ගැන කතා කරන්නම්. ඒ වගේම DTF film ඔක මම කිව්වා වගේම අපි DTF film එක ගැනත් ඔයගලන්ට කියන්න කැමති. DTF film එකේ 6 color තියෙන printer එක ලංකාවේ firstම ගෙනාවේ අපි. ඒත් එක්කම අපි ඒක හොඳටම කරගෙන යනවා. ගොඩක් අපිට orders එනවා. අපි උදේ දුන්නොත් ඔයගලන්ට දවල් ලබා දෙන්න පුළුවන්. ඔයගලන්ට A4 DTF film එකක් මම කිව්වා වීඩියෝ අතුරතුර කියන්නම් කියලා. A4 DTF film එකක් කියන්නේ direct to film. ඒ කියන්නේ ඔයගලන්ගේ ඕනම image එකක් PNG හැටියට ඕනම t-shirt එකට ඔයගලන්ට print කරන්න පුළුවන් film එකක් අපි ඔයගලන්ට ලබා දෙනවා කියලා. ඒකත් අපි අපිට ඕන ඩිසයින් එක නෙමෙයි ඔයගලන්ට කස්ටමයිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ට ඕන ඩිසයින් එකක් තියෙනවා නම් හෝ ඔයගලන්ට අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න ඕන නම් ෆ්‍රී සැම්පල් ලබා ගන්න ඔයගලන්ට අපෙන් ලබා ගන්න පුළුවන්. ඔයගලන්ට ඒකට කරන්න තියෙන පොඩිම දේ ඔයගලන්ට මේ වීඩියෝ එක subscribe කරන්න වෙනවා. ඒත් එක්කම like කරන්න වෙනවා. ඒත් එක්කම අපිට Google review එක ඔයගලන්ට WhatsApp number එකක් මම දෙන්නම්. Google review link එක ඕන නම් Google review 5 star දෙන්න ඕනේ. 5 star දුන්නොත් ඔයගලන්ට A4 film එකක් අපි free ලබා දෙනවා. ඒත් එක්කම ඔයගලන්ට තව opportunity එකක් මම ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. 1 meter ඔයගලන්ට free ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයගලන්ට කරන්න තියෙන්නේ 5 දෙනෙක් අපිට Google 5 star reviews 5ක් දුන්නොත් අපි ඔයගලන්ට 1 meter free ලබා දෙනවා. මේක අදාළයි අපේ පරණ කස්ටමර්ටයි අලුත් කස්ටමර්ටයි හැම දෙනෙක්ටම. අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්නවා නම් උත් ප්‍රශ්නයක් නැහැ. අපි හැම කෙනෙක්ටම මේක ලබා දෙනවා. ලංකාවේ මේ වගේ give එකක් කරන්නේ first time
මම තමයි ෆස්ට් ටයිම් මේක කරන්නේ. ඉතින් ඕගොල්ලන් දන්නවා ඇති මීටරයක් 2400ක් කියන්නේ ගොඩාක් කස්ටමර්ස්ලා ඉන්නවා. අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලාම 23000ක් ඉන්නවා. ඒ හැම එක්කෙනාම ආවත් අපි ඒක ලබා දෙනවා. ඒත් එක්කම මේකේ ලබා දෙන්න තියෙන කන්ඩිෂන්ස් මොකුත් නැහැ. කන්ඩිෂන් එකම කන්ඩිෂන් එක තියෙන ඕගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් මොනවා හරි ඕගොල්ලන් පර්චේස් කරන්න දෙනවා නම් හෝ අපේ ආයතනයට ඇවිල්ලා ස්ක්‍රීන්ෂොට් එක පෙන්නුවොත් අපේ නම්බරේ මම කියන 07776288679 ඒකට ඔයගොල්ලන් WhatsApp කරලා ස්ක්‍රීන්ෂොට් එකක් අපිට පෙන්නුවොත් 5 Google review plus subscribe කරලා මේ වීඩියෝ එක like කරලා තිබ්බනම් අනිවාර්යෙන් අපි ඔයාලට A4 එකක් ලබා දෙනවා. ඒ වගේම 5 දිනක් අපිට Google review කරලා තිබ්බනම් අපි මීටරයක් ලබා දෙනවා. ඉතින් මේක මීටරයක් කියන්නේ රුපියල් 2400 වටින gift එකක් මම කිව්ව විදිහට. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඒක value එකක් වෙන්න ඇති. ඒ කියන්නේ ගොඩක් අය අපෙන් මීටර 10 15 එහෙම ගහලා යනවා. ඒගොල්ලන්ට ඉතින් මීටරයක් ආවත් කියන්නේ ඒගොල්ලන්ට ලොකු දෙයක්. අනිත් එක මේක කස්ටමයිස් කරලා දෙනවා. ඕගොල්ලන්ට කැමති දෙයක් තමයි කරලා දෙන්නේ. මෙතන අපේ කාලය, ඉන්ක් එක, පේපර් එක ඔක්කොම වේස්ට් වෙනවා. ඒ වුණාට අපි බලන්නේ අපි මෙච්චර දවස් අපේ කස්ටමර්ස්ලාගෙන් හම්බ කරලා දෙනවා. අපි ඒගොල්ලන්ට මොකද්ද අපෙන් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අලුතෙන් ව්‍යාපාර පටන් ගන්න කට්ටිය වෙන්න පුළුවන්. ඕගොල්ලන් අපේ එක්සිස්ටිං කස්ටමර් කෙනෙක් වෙන්න පුළුවන්. අපිත් එක්ක මේ අපේ ප්‍රයිස් එක ඕගොල්ලන් දන්නවා ඇති ඩොලර් එක වැඩි වුණ නිසා ගොඩක් අය ව්‍යාපාර නවත්තගෙන ඉන්න පුළුවන්. ඕගොල්ලන් අනිවාර්යෙන් ආයි ස්ටාර්ට් කරන්න. මම ඕගොල්ලන්ට අපේ ෆුල් සපෝට් එක දෙනවා. ඉතින් මේක තමයි අපි අද කියන්න බැලුවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝස් අපිට දාන්න දිරි ගන්න. ඒ කියන්නේ අපි ඔයගලන්ට giveaways දෙනකොට අපිට හරි සතුටෙන් අපි ලබා දෙන්නේ. ඉතින් මම කිව්වා වගේම අපේ WhatsApp නම්බරේ තියෙන 07776288679 ඔෆර්ස් ටික බලා ගන්න අපිට WhatsApp කරන්න. මම ඔෆර්ස් ටික අනිවාර්යෙන් දාන්නම්. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන නික්ම යන මම ඉස්මායිල් හුසේන්. Thank you.